Hello everyone, welcome to Hello Shiha YouTube channel. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා දකින්නේ මාස 6කට පස්සේ අපේ සුර කුමරිව එයාගේ තාත්තා දකින මොහොත. මේ සුදු ෆ්ලයිට් එකේ එන පොඩි වීඩියෝ ක්ලිප් එකක්. සුදු මැණික් ඉපදුන වෙලාවේ සුදු ලංකාවට ආවත් වීඩියෝ කරන්න බැරි වුණේ ඩෙලිවරි එකේදී මට ටිකක් අමාරු වුණ නිසා. අද ෆ්ලයි ඩුබායි ෆ්ලයිට් එකක තමයි සුදු ලංකාවට එන්නේ. ඉතින් බලන්න මේ ලස්සන විව් එක දිහා හරිම කාම් ක්ලයිමේට් එකක් තමයි තියෙන්නේ. සුදු එනකන් අපි දැන් ඉන්නේ එරයිවල් ලොන්ජ් එකේ. ඉතින් සුදු මැණිකත් බලාගෙන ඉන්නවා තාත්ති එනකන්. I'm also excited today. ඉතින් අපි හැමෝම බලාගෙන හිටපු මොහොත තමයි මේ. සුදුටත් හරිම සතුටුයි මේ මොහොත ගැන. කියන්න බැරි තරම් මේ දවස ගැන මඟ බලාගෙන හිටියා අපි. තාත්තා කෙනෙක්ගේ ආදරය කියන්නේ නොපෙනෙන මහ සාගරය තරම් ගැඹුරටම දිවෙන ආදරණීය ලේ බැඳීමක්. ඉතින් තාත්තා කියන්නේ අකුරු තුනක වචනයක් විතරක්ම නෙමෙයි. ඒක හරියට ලස්සන දිග කතාවක් වගේ. එයා මුළු ලොන්ජ් එක වටේම දුවව තුරුල් කරගෙන ඇවිද්දේ හරිම ආදරණීය ආඩම්බරයකින්. ඔයා වගේම මමයි දුවයි ඔයා නැතුව ගෙවුණු හැම තප්පරයක්ම ගෙවුණු හැම පැය ගණන්ම හැම දවසක්ම ගෙවා දැම්මේ හරිම දුකකින් හරිම පාළුවකින්. ඉතින් ලෝකෙට ඔයා එක පුද්ගලයෙක් වුණාට අපිට ඔයා මුළු ලෝකයක්.